අයුබෝවන් මගේ YouTube channel එකට ඔයගොල්ලෝව ආදරෙන් පිළිගන්නවා. ඉතින් පහුගිය කාලේ දවසක මම අප්ලෝඩ් කරා වීඩියෝ එකක් මේ face exercises ගැන. ඒක මං හිතන්නේ ලක්ෂයකටත් අධික පිරිසක් බලලා තිබුණා සහ හොඳ ප්‍රතිචාර තිබුණා. ඒ වගේ results තියෙනවා කියලා. ඉතින් ඒ වගේම තමයි ගොඩාක් අය මගෙන් අහලා තිබුණා එතකොට අක්කි මූණ කෙට්ටු කෙනෙක් මූණ මහත් කරගන්න මොනවද කරන්න ඕනේ exercises කියලා. ඉතින් මං හිතුවා මේ වීඩියෝ එකෙන් මූණ කෙට්ටු කෙනෙක්ට පොඩ්ඩක් කම්මුල් මහත් කරන්න පුළුවන් exercises මොනවද කියලා දෙන්න. ටිකටම බලාගෙන ඉන්න. මූණ මහත් කරගන්න තියෙන ලේසිම විදිය තමයි ඇඟේ බර වැඩි කරගන්න එක. අපේ ඇඟේ බර අඩු වුණත් වැඩි වුණත් ඔක ඉස්සෙල්ලම පේන්නේ අපේ මූණෙන්නේ. ඒ හින්දා ඉතින් ලේසිම විදිය තමයි ඇඟේ බර වැඩි කරගන්න එක. ඊට අමතරව මේ එක්සර්සයිසස් උත් කරලා බලන්න පුළුවන්. එක්සර්සයිස් කරන්න පටන් ගන්න කලින් ඔයගොල්ලෝ කරන්න ඕන දෙයක් තමයි ඔයගොල්ලෝ හොඳට කොන්ද කෙලින් කියලා වාඩි වෙන්න ඕනේ. සහ ඔයගොල්ලෝ උරිස් පිටිපස්සට දාලා උරිස් උස්සන්නේ මොකොත් නැතුව රිලැක්ස් කරලා තියාගන්න. ඔළුව කෙලින් තියාගෙන මේ එක්සර්සයිසස් කරන්න පටන් ගන්න ඕනේ. කණ්ණාඩියක් ඉස්සරහට ගිහින් කරන්න පුළුවන්. අර මේ මූණ කෙට්ටු කරගන්න කරන එක්සර්සයිසස් වගේම තමයි. කවුරුත් නැති දැනකට ගිහින් කරනවා නම් ගොඩක් හොඳයි. ඉතින් හරි අපි එහෙනම් පටන් ගමු. පළවෙනි එක්සර්සයිස් එක තමයි ඔයගොල්ලෝගේ දත් වලින් තොල් හපා ගන්න ඕනේ. හපලා ඒ අතරේ hina වෙන්න try කරන්න ඕනේ. ඒ කියන්නේ අපි එහෙම හපා ගත්තට පස්සේ මේ විදිහට මෙහෙම රැලි තියෙන්න බෑ. wrinkles ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යෙන් හපාගෙන hina වෙන්න වගේ try කරන්න ඕනේ. එතකොට මෙන්න මේ muscles හොඳට වැඩ රිලැක්ස් වෙනවා සහ වැඩ කරනවා. blood circulation එක වැඩි වෙනවා. ඉතින් අනිත් දේ තමයි ඔයගොල්ලෝ මේ exercise කරන අතරතුර අනිවාර්යෙන් නහයෙන් හොඳට හුස්ම ගන්න ඕනේ මේ හැම exercise එකක් කරද්දිම. එතකොට තමයි හොඳට oxygen ලැබෙන්නේ මේ muscles වලට අපිට ඕනේ කාර්ය ඉටු කරන්න. හරිද? ඒ නිසා අපි එහෙනම් පළවෙනියටම කරන්න ඕනේ මේ exercise එක තප්පර 30ක් යනකල් අපි විදිහට ඉන්න ඕනේ. මේ ව්‍යායාම ටික ඔක්කොම කරන්න යන්නේ අපිට විනාඩි 5ක් විතර නීති ඕගොල්ලොන්ට පුළුවන් උදේටයි හවසටයි වගේ දවසට දෙපාරක් මේ ටික කරන්න. එතකොට ඕගොල්ලොන්ට සති 2කින් 3කින් වගේ ප්‍රතිඵල බලන්න පුළුවන්. කොන්ද හරියට කෙලින් තියලා ඉඳ ගන්න. ඊළඟ එක්සර්සයිස් එක තමයි බලූන් එක්සර්සයිස් එක. ඒ කියන්නේ අපි හුලං පුරව ගන්න ඕනේ අපේ කටට. පුරව ගන්නකොට නෙමෙයි. ඒ කියන්නේ උඩ තොල සහ ඒ උඩ කොටසට තමයි අපි හුලං පුරව ගන්න ඕනේ. කියන්නේ මෙන්න මේ හරියට යට තොල හරියට හුලං පුරව ගන්නේ නැහැ. අනේ විදිහට උඩ තොල සහ මේ උඩ ටිකට තමයි හුලම් පුරව ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ ඒ හුලම් ටික මේ පැත්තේ තප්පර 3යි මේ පැත්තට තප්පර 3යි. මෙහෙම 10 සැරයක් තප්පර 3න් 3ට හුලම් ටික මාරු කරන්න ඕනේ. මෙන්න මෙතෙන්ට එනකල් විතරක්. අංශක 45කට එනකල් විතරක්. සම්පූර්ණ මේ හරියට හුලම් ටික එන්න දෙන්න එපා. හරි අපි එහෙනම් කරලා බලමු. ඕකේ. ඉතින් එක්සර්සයිස් එක මේ අපේ අර මෙතන ස්මයිල් ලයින්ස් කියන hina වෙනකොට මේ ඇති වෙන ඉරි දාර අන්න ඒව නැති කරන්නත් උදව්වක් වෙනවා.
ඊළඟ එක්සර්සයිස් එක තමයි අපි hina වෙන්න ඕනේ. කට පොඩ්ඩක් ඇරලා hina වෙන්න ඕනේ. අපේ යටතොල අපි ඇතුළට යටතොලෙන් යට දත් ටික වහ ගන්න ඕනේ. තප්පර 15ක් 30ක් අතර කාලයක් ඔයගොල්ලෝ අර මං කිව්ව විදිහට හොඳට hina වෙගෙන ඉන්න ඕනේ. අපි එන එකක් කරමු. හොඳට කට දෙපැත්තට මෙයා වෙන්න hina වෙන්න. කට පොඩ්ඩක් අරින්නත් ඕනේ. හොඳද? මේ හොඳට රිදෙන්න ගන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝගේ මසල්ස් වලට ඒ අවශ්‍ය වැඩේ වෙනවා කියන එක තමයි. ඊළඟ එක්සර්සයිස් එක තමයි ඔයගොල්ලෝ කෙලින් වාඩි වෙලා මේ විදිහට පපුවට අත් දෙක තියාගන්න. උඩ බලලා පොඩ්ඩක් දකුණු පැත්තට බලන්න ඕනේ. ඒ ගමන් ඔයගොල්ලෝගේ නිකට ඉස්සරහට පල්ලු කරන්න ඕනේ. අන්න ඒ විදිහට අපි තප්පර 15ක් ඉන්න ඕනේ එක පැත්තකට සහ අනිත් පැත්තට තප්පර 15ක් ඉන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලෝට මෙන්න දැන් රිදෙන්න පටන් ගන්න. ඒ කියන්නේ හොඳයි. හරිද? ඊළඟ එක්සර්සයිස් එක තමයි අතන ඊළඟට තියෙන මසාජ් එකක් කරන්න. ඒකට හොඳට ඔයගොල්ලෝගේ අත් දෙක පිරිසිදුව තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ කරන්න ඕනේ කටේ ෂේප් එක වෙනස් වෙන්නේ නැති වෙන්න අපි කට ඇතුළට මේ විදිහට කොක්කක් වගේ අපේ ඇඟිලි දෙක හදලා දාගෙන අපි කරන්න ඕනේ මේ ඇඟිල්ලෙන් මේ පැත්තෙන් තියලා අනිත් ඇඟිල්ලෙන් ඇතුලේ තියෙන ඇඟිල්ල මේ පැත්තට රවුම් 5යි මේ පැත්තට රවුම් 5යි කරකවන්න ඕනේ. ඒ විදිහට මූණේ හරි මැද මේ ඇහැට යටින් කොටස මේ ඇහි මේ කොටස නහයයි ඇහි ඇතුල් කෙළවරයි අතර කොටස කට ළඟ කම්බුලේ හරි යට සහ කනට පැත්තෙන් තියෙන කියන්නේ පස් තැනක් මෙන්න මේ විදිහට තියෙන අපි මෙහෙම අත තිබ්බොත් ඒ අත අහුවෙන පස් තැන අපි කට ඇතුලෙන් මසාජ් කරන්න ඕනේ. ඉතින් අපි ඒකට මේ ඇඟිලි දෙක කට අස්සට දැම්මන් පස්සේ එහා කට අදින්න බලන්න එපා. කටේ ෂේප් එක මේ විදිහටම තියෙනකොට අපි මේ විදිහට ඇතුලට අත දාලා හරි. ඒ විදිහට කම්බුලේ අර මම කිව්ව මැද සහ අර මම කිව්ව ස්ථාන පහ මසාජ් කරන්න ඉස්සරහට 5යි පිටිපස්සට 5යි. ඔන්න ඔය එක්සර්සයිසස් ටික තමයි මට ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනෙකම තිබුණේ. ඉතින් ඔයගොල්ලොන්ට සති දෙකක් තුනක් යනකොට ප්‍රතිඵල ලැබෙයි. ඉතින් ඔයගොල්ලෝ දෙයක් ඉගෙන ගත්තා නම් මගේ වීඩියෝ එකෙන් ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න ඔයගොල්ලොන්ට රිසල්ට්ස් හම්බුණාද කියලා. සහ ඔයගොල්ලෝගේ යාළුවොත් එක්කත් මේ වීඩියෝ එක ෂෙයා කරගන්න. Facebook මගේ පේජ් එකට ලයික් කරන්න උමා සහ Instagram මාව ෆලෝ කරන්න උමා vlogger. ඒ ප්‍රොෆයිල්ස් වලට යන ලින්ක් එකත් මම පහලින් දාන්නම්. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් ගොඩක් පරිස්සමෙන් ඉන්න. ස්තුතියි.